ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ WordPress website එකක් ඔයාගේ තියෙන domain එකකින් වෙනත් domain එකකට transfer කරන්නේ කොහොමද කියලා. ඉතින් අපිට මේ option එක වැදගත් වෙන අවස්ථා කීපයක් තියෙනවා. ඉතින් ඔයා website developer කෙනෙක් නම් designer කෙනෙක් නම් ඔයා website එක සමහර වෙලාවට ඔයාගේ temporary domain එකක website එක සම්පූර්ණයෙන්ම design කරලා finalize වුණාට පස්සේ production එකක් විදියට launch එකක් විදියට ඔයා main domain එකට site එක ගෙනියන්න පුළුවන්. ඉතින් මේ වගේ අවස්ථාවක අපි හදන වෙබ්සයිට් එක සම්පූර්ණ කිසිම ප්‍රශ්නයක් නැතුව එකපාරම වෙනත් ඩොමේන් එකකට ට්‍රාන්ස්ෆර් කරන්නේ කොහොමද කියලා තමයි මම මේ වීඩියෝ එකෙන් අරගෙන ඉන්නේ. ඉතින් මේක හරිම ලේසි. ඔප්ෂන්ස් කීපයක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් හොස්ටින් එකෙන් කෙලිම ෆයිල් ටික මයිග්‍රේට් කරන්න අනිත් ඩොමේන් එකට කොපි කරලා ඊට පස්සේ ඩේටාබේස් එක අප්ඩේට් කරන්න පුළුවන්. ඉතින් ඒ ඔප්ෂන් එකට ගියොත් එහෙම ඔයාලට ටිකක් වෙලා යන වැඩක්. ඉතින් මම අද කියලා දෙනවා ලේසියෙන්ම අඩු කාලයකදී කිසිම කන්ෆිගරේෂන් එකක් නැතුව ඔයාගේ වෙබ්සයිට් එක තියෙන ඩොමේන් එකකින් වෙනත් ඩොමේන් එකකට ට්‍රාන්ස්ෆර් කරන්න සහ තියෙන හොස්ටින් එකකින් වෙනත් හොස්ටින් එකකට ඕනම වෙලාවක ඉක්මනින් ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන් ක්‍රමවේදයක්. ඉතින් බලමු අද වීඩියෝ එකෙන් අපි ඒක කොහොමද කරගන්නේ කියලා. ඉතින් මේ වැඩේදී මම යූස් කරන්නේ මෙන්න මේ support.diygeekshop.com කියන සබ් ඩොමේන් එකේ තියෙන වෙබ්සයිට් එක මම කෙලිම diygeekshop.com කියන මේන් ඩොමේන් එකට ට්‍රාන්ස්ෆර් කරනවා. ඉතින් මේ විදියටම ඔයාලට ඔයාලගේ තියෙන පරණ ඩොමේන් එක තියෙන වෙබ්සයිට් එක අලුත් ඩොමේන් එකකට ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. ඉතින් හොස්ටින් එකක් උඩත් මෙහෙමයි. පරණ හොස්ට් එකේ තියෙන වෙබ්සයිට් එක මේ විදියටම ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. ඉතින් මේ විදියේදී ඔයාලට කොහෙත්ම hosting control panel එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට WordPress dashboard එකට back end එකට log වෙන්න පුළුවන් නම් admin එකකින් මේ වැඩේ පහසුවෙන්ම කරගන්න පුළුවන්. ඉතින් මේකට කරන්න තියෙන්නේ ඔයා plugin එකක් use කරනවා. ඉතින් මේක ඔයාලට plugin වල add new වලට ගිහිල්ලා plugin එක install කරගන්න පුළුවන්. ඉතින් add plugins වලට ගිහිල්ලා ඔයාලට මෙතන search එකක් දාන්න පුළුවන් all in one migration කියලා. ඉතින් all in one migration කිව්වම ඔයාලට plugin එකක් එනවා මෙන්න මේ විදිහට all in one WP migration කියන plugin එකක්. ඉතින් මේක ජනප්‍රිය plugin එකක් 5 million plus active installations තියෙනවා. ඉතින් ගොඩක් අය මේ plugin එක use කරනවා. ඔයාගේ websites backup කරන්න transfer කරන්න migrate කරන්න මේ වැඩේට. ඉතින් මේකෙදි ඔයාලට ඕන වෙබ්සයිට් එකක full backup එකක් උනත් ගන්න පුළුවන්. ඔයා site එක ඕන weekly backups ගන්නවා නම් ඔයාලට මේ plugin එක use කරන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට install කරගන්න පුළුවන්. මේක මේ විදිහට install කරාට පස්සේ ඊට පස්සේ activate වෙන්න අහනවා. ඉතින් ඔයා මේ plugin එක ඔයාගේ site දෙකේම install කරන්න ඕන. ඉතින් ඔයා backup එක මුලින්ම ගන්න ඕන ඔයා develop කරපු site එකේ. ඉතින් මේක මේව කරාට පස්සේ මෙන්න මේ පැත්තේ site bar එකට එනවා all in one WP migrations කියලා. ඉතින් මේකෙදි ඔයාලට පේනවා ඇති options තුනක් තියෙනවා backup, import, export කියලා. ඉතින් backup option එකට ගියොත් එහෙම ඔයා ගහන create කරන backup එක ඔයාගේ hosting එකේ backup folder එකක save වෙනවා. ඉතින් ඔයාලට ඕන නම් මෙතනින් backup එකක් create කරලා FTP true download කරගන්නත් පුළුවන් backup file එක. එහෙම නැත්නම් වෙන ක්‍රමයකට normally cpanel නම් තියෙන cpanel වල file manager එකට ගිහිල්ලත් මේ backup එක download කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සම්පූර්ණ ඔයාගේ website එකම full single file එකක් විදිහට තමයි create වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් අර shift file එකක් create වෙනවා වගේම ඔයාලට මෙතන backup එක create වෙලා වෙන download කරගන්න දීලා තියෙනවා. ඉතින් මේක මගේ නම් megabyte 29ක පොඩි site එකක් නිසා size එක පොඩි ගාණක් ආවා. ඉතින් 1GB 2GB 3GB මම නම් transfer කරලා තියෙනවා 10GB විතර යන file පා. ඉතින් internet speed එක ගොඩක් වෙලාට තියෙන්න ඕන. ඔයා backup එක download කරලා upload කරනවා නම් server එක වගේ මාරු කරනවා නම් ගොඩක් වෙලාට ඔයා කරනවා නම් internet speed එක තියෙන්න ඕන. නැත්නම් ඔයාට කෙලින්ම server to server transfer එකක් කරන්නත් පුළුවන් මේ file එක. ඉතින් මම ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද මේ වගේ backup file එකක් completely ඔයා download කරලා upload කරන්න නැතුව කෙලින්ම server එකට hosting එකට transfer කරන්න කියලා. ඉතින් මේකෙදි මම මේ backup එක download කරනවා. ඉතින් මීට අමතරව ඔයාලට පුළුවන් ඕනනම් මෙතන file වල export විදියට export කරන්නත්.
ඉතින් මේකෙදී ඔයාට පුළුවන් එක්ස්පෝර්ට් ඔප්ෂන් එකකින් ෆයිල් එකක් විදියට එක්ස්පෝර්ට් කරන්න. ඉතින් මේකේ තව දීලා තියෙනවා FTP, Dropbox, Google Drive වගේ. හැබැයි මේවට pay කරන්න ඕන. free use කරන්න බෑ. free ඔයාට ෆයිල් එකක් විදියට විතරයි download කරගන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්දි ෆයිල් එක මෙගාබයිට් 29ක ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගත්තා. දැන් මම මේ ෆයිල් එක රීස්ටෝර් කරන්න ඕන මගේ මේන් ඩොමේන් එකේ. ඉතින් ඔයා සයිට් එක අරන් යන දාන ඩොමේන් එකෙත් ඔයා නිකම් WordPress එකක් ඉන්ස්ටෝල් කරගන්න ඕන. නිකම්ම WordPress එකක් ඉන්ස්ටෝල් කරලා ඔයාට පුළුවන් WordPress එකට අර වගේ විදියටම all in one WP migration plugin එක දාගන්න. ඉතින් මේ විදිහට ඔයාට all in one WP migration plugin එක ඔයා restore කරන්න domain එකේ තියෙන WordPress එකටත් දාගන්න ඕනේ. ඉතින් මේකෙදි ඔයාට ඊට පස්සේ import කියන option එකට යන්න පුළුවන්. ඉතින් ඔයාට import option එකට ගියාම මේකෙදි ප්‍රශ්නයක් එනවා. මෙන්න මෙතන maximum file size එක 2MB තමයි upload කරන්න පුළුවන්. ඉතින් මේ free plugin එකේ අපිට දෙන්නේ 2MB upload කරන්න. ඉතින් මේකට premium paid plugin එකක් ගන්න ඕනේ. ඉතින් මම මේක download link එක ඔයාලට description එකේ දාලා තියෙනවා. ඉතින් මේක තව extension එකක් විදියට තියෙන්නේ. ඉතින් මේ plugin එකේ මේ limit එක අයින් කරගන්න ඔයා මේ plugin එක add කරන්න. ඒකෙදි ඔයාලට කරන්න තියෙන්නේ plugins වල add new වලට ගිහිල්ලා upload plugins ගිහිල්ලා ඔයා ඒ ඩවුන්ලෝඩ් කරගත්තු unlimited extension එක plugin extension එක install කරන්න. ඉතින් already මගේ ගාව මේක තියෙන නිසා මම මේක install කරනවා. මේක plugin zip file එකක්. ඉතින් මේක ඔයාට install කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට upload වෙලා install වුණාට පස්සේ activate කරගන්න. activate කරාට පස්සේ මෙතන ඔයා checks for update කියලා click කරන්න. ඉතින් මේ plugin එකේ updates නිතර එනවා. ඉතින් ඔයාට මේකේ update එකත් මෙතනම කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ extension එකක් දාගත්තට පස්සේ දැන් ඔයාලට පුළුවන් මෙතන import click කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන maximum upload file size එක get unlimited වැටලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ backup file එක download වෙච්ච backup file එක මෙතෙන්දී upload කරන්න. ඉතින් මෙතෙන්දී ඔයාලා ෆයිල් එක අප්ලෝඩ් වෙනවා. ඉතින් ඉන්ටර්නෙට් ස්පීඩ් එකත් එක්ක යන ටයිම් එක ඩිපෙන්ඩ්ස්. ඉතින් සමහර වෙලාවට ෆාස්ට් කනෙක්ෂන් එකක් තියෙනවා. මේක ඉක්මනින්ම අප්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අප්ලෝඩ් වෙලා ඉවරනාට පස්සේ මේ විදිහට අහනවා ඔයාගෙන් ප්‍රොසෙස් කන්ටිනියු කරන්නද කියලා. ඉතින් මෙතෙන්දී ඩේටාබේස් එක ඊට පස්සේ ඔයා සයිට් එකට යූස් කරපු ෆයිල්ස් ඔක්කොම රෙජිස්ටර් වෙනවා. ඉතින් DB එකත් ඔටෝමැටිකලිම රෙජිස්ටර් වෙනවා. ඉතින් මේකට වෙබ්සයිට් එකේ සයිස් එක ලොකු වෙන්න යන ටයිම් එක වැඩි වෙනවා. ඉතින් ගොඩක් වෙලාවට පොඩි සයිට් එකක් නම් විනාඩි 5ක් 10ක් ඇතුළත රෙජිස්ටර් වෙනවා. ඊට 1GB 2GB වගේ සයිට් එකක් නම් සමහරලාට විනාඩි 30ක් විතර යන්නත් පුළුවන්. ඒකට ඉතින් ඔයාගේ සර්වර් එක නැත්නම් හොස්ටින් එකේ තියෙන performance බලපානවා. ගොඩක් වෙලාවට shared hosting එක නම් වැඩි කාලයක් යනවා. VPS dedicated server එක වගේ නම් ඉක්මනට මේක process වෙනවා. ඊට පස්සේ ඔයාලට message එකක් එනවා your site has been imported successfully කියලා. ඉතින් මේක ඔයා finish කරන්න ඕනේ. finish කළා ඔයා ඊට පස්සේ බලන්න ඔයාගේ refresh කළා ඔයාගේ පරණ site එකමද පරණ domain එකේ තිබ්බ site එකමද load වෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ මම කලින් පරණ domain එකේ තිබ්බ site එක. ඉතින් මේ විදිහට domain එක restore වෙනවා. ඉතින් මේවයි links ඔක්කොම automaticallyම update වෙනවා. සමහර වෙලාවට මේ links ඔයාගේ වැඩ කරේ නැත්නම් ඔයාට ඒකට option එකක් තියෙනවා. ඔයා කෙලින්ම WP admin එකට log වෙන්න. WP admin එකට log වෙලා WP admin වල settings වල තියෙනවා මෙන්න මෙතන permalinks කියලා. permalinks වල මෙන්න මේ post name permalinks structure කියන එකේ post name කියන එක select කරන්න. සමහර වෙලාවට links වැඩ නොකරන අවස්ථා තියෙනවා. ඒ වුණත් කරන්න තියෙන්නේ admin එකට WP admin එකට log වෙලා මේ option එක select කරන එක. ඉතින් මේ විදිහට ඕනම site එකක් ඔය විදිහට transfer කරන්න පුළුවන්. images links ඔක්කොම automaticallyම අලුත් domain එකට domain එකේ තියෙන විදිහට හැදෙනවා. කලාතුරකින් තමයි domain එක change වෙන්නේ නැත්තේ. domain එකක් URL එකක් change වෙන්නේ නැත්තේ. මොකද මේ ඔක්කොම URLs automaticallyම පරණ domain එකෙන් අලුත් domain එකට යද්දි ඒක update වෙලා තමයි යන්නේ. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් තවත් අලුත් දෙයක් ඉගෙන ගත්තා කියලා. වීඩියෝ එක like කරන්න, share කරන්න.
ඒ වගේම channel එක subscribe කරන්න. අලුත් වීඩියෝ ආපු ගමන් බලන්න පුළුවන්. ඔයාලට පුළුවන් මාව social media වලත් follow කරන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් ආයි හමු වෙමු.